అయిపోయింది తిరుపతి. అదే తప్ప కథాగణాలను విదులి పరిపత్తిగా ఇంజనీర్ తాక్షణవేది దులాశ్రేణి విశేషం వెదగాత్మ విదులి కోర్స్ వెదగాత్మ పాఠం మీకుకి అవి కలిగి వీడియోకి ఒకళ్ళను మతక్కలా మీ మిన్న మీ ఇహలి తీరు ప్రధాన పరిపత్తి ఉపాంగటి కానీ విశేషం ఈ ఉపాంగ హందున్ వల ఇవ కార్య ఇవకి పిరివితర గని అవి కథాకళ అదే అవి కథాగణాలను విశేషం అవి విదులి సభ్యమంత దీల మేమ క్రియాకారిత్వ పెన్నమాకి పురందున ఎక్కిందా అది विशेष सभ्यम संबंध कल ये उपांग क्रियात्मक विन विधिया कथा करना इटमात्र पल्लेन उपपरिपत उपांग अभी कटीन अंदुनो ये गुणांग कार्यान मुनवाद किया ममकिन मिथन आप संबंध कल तीन मैं सेलूम परिपत उपांग परिपत आदाल सेलूम उपांग मिथन तीन इतना ममकि मिथन आप विशेष प्रधान विद्युत बल सभ्यों में संबंधता व्यास जनीक बेटा अतिरेक विद्युत जनक यांत्रिक सप्यम संबंध कल तीन कि पेन मे वायर देखी सप्यम संबंध वायर देखी मितरा मे प्रधान विद्युत सप्यमें विद्युत मितरा उड़ा संबंध भी स्वच्छा सप्यम देख मार करना पेन मेतन इंडिकेटर देखा तीन चेंज और स्विच के रतुवारने इंडिकेट करें प्रधान विद्युत सप्यम विद्युत तीन निलवारने के आप विद्युत जनक अंत सप्यम तीन अद्वितीय विशांतन पेन अमित ऑफ कर सप्यम विशांतन अभी इंडिकेटर निमला सप्यम नैकन मंद प्रधान विद्युत सप्यम संबंधक पेन मैं चेंज मैं पल्लेदा प्रधान विद्युत सप्यमे संबंध उपांग संबंध पेन प्रधान विद्युत सप्यमें उपांग क्रियात्मक मे विधु किसी प्रमाण अभी व्यायो इतकोट व्यायन उगला बेलवत्न मेनमे इलाटी मे तटे ब्रह्मने मीट मटे मीट ब्रह्मने पास मे कि मीटर तक बेलवे टिकट मे इंडिकेटर पत्वेलावेनो मे विधु भावितेना मम दूर प्रधान विद्युत सभी मे विधु भावता इतना आदेश आप हेतु प्रधान विद्युत सभी में विधु विशांति भी मत अभी लाइट विधु विशांति आप विधु जनकेंद्र सभ्य मित्र संबंध इतना चेंज उड़ेट मारो दें विधु विधु जनक विधु सभ्य मत निवसे उपांग किसीम गोकिन त्वर क्रियात्मक अभी विशेषते हेतु आप पौद्रिक विधु जनक यंत्र क्रियात्मक हिंद अरे एक मैं चेंज और स्विच के क्रियाकार विस्तर इतने पास नमक मेन मे प्रधान पड़पा उपांग विधुले संबंध उपांग पहन तुनगढ़ विशेष अवधान मेन मे रिप स्विच नमक निवृत्ति क्रियाकार विधु सभ्य मत तीरना रिप स्विच निवृत्ति क्रियात्मक मेन मे पटने स्विच विशांत क्रियात्मक ड्रेस मार्ट में पेन ड्रिप स्विच विशांति आपाव उठा मे आपाव सप्यम विद्युत मैं इंडिकेटर के पचने विशेष इंडिकेटर अभी संबंधक तपिटे बहुत पहास अतुवाने इंडिकेटर प्रधान विद्युत सप्यम विशांति संबंध सप्यम विशांति ड्रिप स्विच इंडिकेटर दिखा मेन स्विच को ऑफ करना मैं इंडिकेटर तुम नहीं अभी इतनी जनकता है कि मेन स्विच को ऑफ कर लाता ड्रिप स्विच को ऑफ करा ये पास हुई अभी जनता हिमन सवाल लाड़ अभी लाइट का दाल इवा इच्छा निवरदी इंडिकेटर विद्युत अभी संबंध कर गया तेरा तो ड्रिप स्विच विद्युत मतलब अभी मैं प्रधान उपांग कथा करना इतनी पल्ले हाटी करना विशेष पल्ले कुटसे निवसे भावता सीएल उपारिपत उपांग मम्मी इकपेत पटांगा मेनमेट पेलवा मेनमेट अभी गेम पारिपत उपांग तुपूर केवे पेटाटी इत पास मेतंडल पेन मेक मे मल्टी शो कट अवट मेक पुलवांग एंपियर पह एंपियर दहतुन इवागे ओणिम हेडेक संबंधक
ඊට පස්සේ මෙතන උඩට ආවොත් මේකත් මල්ටි ෂොට් අවුට්ලට් එකක් ඔයගලන්ට පේනවා 2 පින් සම්බන්ධ කරන්න පුළුවන් 3 පින් එකේ ඇම්පියර් 5 ඇම්පියර් 13 ඊට අමතරව අලුතෙන්ම අපිට එකතු වෙච්ච ෆන්ක්ෂන් එක ප්‍රධාන විදුලි බල සැපයුමත් එක්ක එකතු වෙච්ච පහසුකම මේ USB පහසුකමත් මෙතන දීලා තියෙනවා. එතකොට මේ කෙවෙනි පිටුවානේ ඊට පස්සේ මේ පැත්තට ආවොත් ඇම්පියර් 13 කෙවෙනි පිටුවාන අපි කියනවා 43 කෝරු කෙවෙනි පිටුවාන විශේෂයෙන් මතක් කරන්න ඕනේ. දැන් ලංකාවේ ගෙවල් වලට පාවිච්චි වෙන නිර්දේශ වෙලා තියෙන්නේ මේ ඇම්පියර් 13 කෙවෙනි පිටුවාන එකින්ද මේ ඇම්පියර් 5 කෙවෙනි පිටුවාන දැන් භාවිතයෙන් අයින් වෙලා තියෙනවා එකින්ද ඒකත් මතකේ තියාගන්න. දැන් අලුතෙන් භාවිතා වෙන්නේ මේ ඇම්පියර් 13 කෙවෙනි පිටුවාන විතරයි. ඊට පස්සේ මෙතනට ආවොත් ඇම්පියර් 15 කෙවෙනි පිටුවාන විශේෂයෙන් ලොකු විදුලි ධාරාවක් ගන්න විශේෂයෙන් හොට් වෝටර් ෂවර් ගෙවල් වල ඊට පස්සේ අවන් එකක් තියෙනවා නම් හොට් ප්ලේට් එකක් තියෙනවා නම් ඒවට විදුලිය ගන්න මේ ඇම්පියර් 15 කෙවෙනි පිටුවාන භාවිතා වෙනවා. ඊට පස්සේ මේ ඇම්පියර් 13 සහ ඇම්පියර් 15 කෙවෙනි පිටුවාන වල විදුලිය සම්පූර්ණයෙන් විසන්ධි කරන්න ඕන. සාමාන්‍ය මේ ස්විච් වල කෙවෙනි පිටුවාන වල තියෙන ස්විච් එක ඒකෙන් සාමාන්‍යයෙන් සජීවී රැහන විතරයි විසන්ධි වෙන්නේ. හැබැයි සජීවී රැහනයි උදාසීන රැහනයි කියන දෙකම ආරක්ෂිතව විසන්ධි කරන්න ඕන නම් මෙන්න මේ ඩබල් පෝල් ස්විච් එක, ඩී පෝල් ස්විච් එක විශේෂයෙන් ඔයගලන්ට ප්‍රැක්ටිකල් එකේදීත් විශේෂයෙන් මේක සම්බන්ධ කරන්න අවස්ථාව ලැබෙනවා. ඒක නිසා ඒක නත් විශේෂයෙන් දැනගෙන ඉන්න. වැඩි ධාරාවක් ගලා යන කෙවෙනි පරිපතවල සැපයුම සම්පූර්ණයෙන් විසන්ධි කරන්න කෙවෙනි පරිපතවල වේවා උපාංග වල සැපයුම සම්පූර්ණයෙන් විසන්ධි කරන්න මේ ඩබල් පෝල් ස්විච් එක පාවිච්චි වෙනවා. ඊට අමතරව මේ ඉන්ඩිකේටර්ස් තියෙනවා ඒවැනුත් කියනවා විදුලිය සම්බන්ධ වෙනවද නැද්ද කියන එක. එතකොට ඔන්න කෙවෙනි පිටුවාන ප්‍රධාන වශයෙන් අපි කිව්වා ඇම්පියර් 5 ඇම්පියර් 13 ඇම්පියර් 15 ඒකෙන් දැන් පාවිච්චි වෙන ඇම්පියර් 13 සහ 15 කියන දෙක පමණ ඒකෙන් ගෙවල් වලට නිර්දේශ කරලා තියෙන්නේ ඇම්පියර් 13 කෙවෙනි පිටුවාන. ඊට පස්සේ විශේෂයෙන් මෙතන මෙන්න මේ ටික අපි ගත්තොත් මෙන්න මෙයා අපි විශේෂ උප පරිපථයක් කියලා හඳුන්වනවා. වලේ පරිපථය එහෙම නැත්නම් මුදු පරිපථය අපි ඉංග්‍රීසියෙන් හඳුන්වනවා හැමෝම දන්නේ රින් සර්කිට් එක කිව්වහම. රින් සර්කිට් එක ඔයගලන්ට පේනවා රින් සර්කිට් එකේ මේ ඇම්පියර් 13 කෙවෙනි පිටුවාන හතරක් සම්බන්ධ වෙලා තියෙනවා. රින් සර්කිට් එක ගැන කිව්වහම පොඩ්ඩක් සාමාන්‍ය වලේ පරිපථයක් එහෙම නැත්නම් මුදු පරිපථයක් ස්ථාපනය කරන්න වර්ග මීටර් 100ක් තුල ඕනෑම කෙවෙනි පිටුවාන සංඛ්‍යාවක් සම්බන්ධ කරගන්න. විශේෂයෙන් උදාහරණයක් අපි ගත්තොත් එහෙම පරිගණක විද්‍යාගාරයක් වගේ තැනක අපි ගන්නවා මේ ඇම්පියර් 13 කෙවෙනි පිටුවාන අනිවාර්යෙන් යොදන්න. එතකොට වැඩි ගාණක් යොදන්න නිර්දේශය තමයි විදුලි ඉංජිනේරු ආයතනයේ රෙගුලාසිය තමයි ඇම්පියර් 13 කෙවෙනි පිටුවාන දානවා නම් එක කෙවෙනි පිටුවානකට මේ MCB එකක් දාන්න ඕනි. ඇම්පියර් 16 MCB එකක් දාන්න ඕනි. එතකොට උදාහරණයක් හිතන්නකො දැන් මෙතන ප්ලග් 4යි තියෙන්නේ. හැබැයි ප්ලග් 20ක් තිබුණොත් මොකද වෙන්නේ? තනි ප්ලග් විදියට වයරින් කළොත් එහෙම මෙතන MCB ඇම්පියර් 16 MCB 20ක් දාන්න වෙනවා. ඒක ගෙදරකට ගැලපෙන්නේ නැහැ. මොකද හේතුව සාමාන්‍ය ඇම්පියර් 30ක සැපයුමකට නිර්දේශ කරන්නේ ඇම්පියර් 15 කෙවෙනි පිටුවාන එකක් පමණයි. ගොඩක් වෙලාවට උඩින් මේ දෙකකින් සීමා වෙනවා. එතකොට අන්න ඒ වගේ අවස්ථාවක මේ වර්ග මීටර 100ක් වගේ කලාපයක් තුළ ඕනෑම කෙවෙනි පිටුවාන ගානක් දාන්න මේ ඇම්පියර් 13 කෙවෙනි පිටුවාන පමණක්. විශේෂයෙන් මේක සම්මතය තමයි මේ ඇම්පියර් 13 43 කෝරු කෙවෙනි පිටුවාන විතරයි රින් සර්කිට් එකක දාන්න පුළුවන්. එතකොට ඇම්පියර් 13 කෙවෙනි පිටුවාන සම්බන්ධ කරලා MCB එක ඇම්පියර් 32 MCB එකක් ඔයගලන්ට පේනවා මෙන්න මෙතන C32 කියන MCB එකෙන් විදුලිය හැබෙන්නේ මෙන්න මේ රින් සර්කිට් එකට. මෙතන C32 කියන MCB එක දැන් ඔයගලන්ට පේනවා රින් සර්කිට් එක දිහා බැලුවොත් මම මේ MCB එක විසන්ධි කළාම මෙයාට රැඳෙන විදුලි සැපයම සම්පූර්ණයෙන් විසන්ධි වෙනවා. එතකොට රින් සර්කිට් එකේ සම්මතයන් තමයි වර්ග මීටර 100ක් තුල ඇම්පියර් 13 කෙවෙනි පිටුවාන ඕනෑම සංඛ්‍යාවක් සම්බන්ධ කරන්න පුළුවන්. සම්බන්ධ කරන සිඟිති පරිපථ බිඳිනේ ඇම්පියර් 32 ඊට පස්සේ මේකට සම්බන්ධ වෙලා තියෙන වයර් එක 7067 විදුලි රැහන තමයි සම්බන්ධ වෙන්නේ. ඊට අමතර විශේෂත්වයක් තියෙනවා මේ සාමාන්‍ය කෙවෙනියක් අපි වයරින් කරනකොට අපි කියනවා ඒක රේඩියන් සර්කිට් එකක්. ඒ කියන්නේ MCB එකේ ඉඳලා මේ විබදුම් පෙට්ටියේ ඉඳලා වයර් ටික ප්ලග් එකට ඇවිල්ලා එතනින් නතර වෙනවා. හැබැයි රින් සර්කිට් එක එහෙම නැහැ. අපි හිතුවොත් මෙයා පටන් ගන්න මෙතනින් කියලා මේ MCB එකේ ඉඳලා විදුලි රැහන් ටික මෙතනට එනවා සජීවී උදාසීන සහ බිම්ගත රැහන්. ඊට පස්සේ මේ දෙවෙනියට සම්බන්ධ වෙනවා ඒ තුන එහෙම ලූප් වෙනවා. තුන්වෙනියට එහෙම ආපහු ලූප් වෙනවා. ඊට පස්සේ මෙතන තමයි අපේ අවසාන කෙවෙනි පිටුවාන රින් එකේ. එතකොට අවසානයකට මේ වයර් ටික ලූප් වෙලා මෙතනින් නතර වෙන්නේ ආපහු මෙතන ඉඳලා ඒ වයර් ටික ආපහු මෙතනටම යනවා. එතකොට ඕගලන්ට පේනවා මේ සම්පූර්ණ රවුමක් ගිහිල්ලා මුදුවක් වගේ මේ වයර් ටික සම්බන්ධ වෙන හින්දා තමයි මේක
රින්සා කිට්ටෙක් කියලා හඳුන්වන්නේ. ඔන්න එතකොට රින්සා කිට්ටෙක් ගැන අපි විශේෂයෙන් දැනගත්තා. විශේෂයෙන් ප්‍රායෝගික පරීක්ෂණවල අත්‍යවශ්‍ය පරිපත්‍යක් රින්සා කිට් එක නිතරම අවස්ථා ගන්නවකදී ප්‍රායෝගික පරීක්ෂණ සඳහා ලැබෙන දෙන පරිපත්‍යක්. ඊට පස්සේ මම එනවා මේ පැත්තට. මෙතනට ආවම මම මේක වෙනි පිටුමාන ගැන කිව්වා. මෙතන උඩින් තියෙනවා විශේෂයෙන් ප්‍රැක්ටිකල් එකට අත්‍යවශ්‍ය. ගෙදරටත් අත්‍යවශ්‍ය. මේ සර්කිට් එක. මෙතන අපේ ඩෝමෙල් එක තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ප්‍රෙස් බටන් එක. පුෂ් බටන් ස්විච් එකක් තියෙනවා. අපි කියනවා බෙල් පුෂ් ස්විච් එක කියලා. විදුලි සීනු ස්විච් එක, බෙල් ස්විච් එක. බෙල් ස්විච් එක හරහා එතකොට බෙල් එකට සැපියම සම්බන්ධ වෙලා තියෙනවා. විශේෂයෙන් මේ විදුලි සීනු පරිපථය ප්‍රායෝගික පරීක්ෂණ සඳහා අවස්ථා කීපයකම ලැබිලා තියෙනවා. ඒකින් ඉදිරියේදී අපි ඒ ගැන වැඩිදුර කතා කරනවා. තවත් වීඩියෝ එකකින්. ඊට පස්සේ මේ පල්ලෙහාරයට ආවොත් ඕගලන්ට පේනවා. මම මේ පැත්තේ ඉඳලා කතා කරන්න. මෙතන ඕගලන්ට පේනවා ෆෑන් රෙගුලේටර් එකක්. අපි කියනවා යාමක ස්විච් එකක්. යාමකයක් ෆෑන් රෙගුලේටර් එකක්. මෙතන මේ අපිට ෆෑන් එකක් සම්බන්ධ කරන්න බැරි හින්දා ඒ වෙනුවට අපි කුලින් ෆෑන් එකක් සම්බන්ධ කරලා තියෙනවා. ප්‍රමාණය කුඩා වෙන්නේ. ඒක ඕගලන්ට පේනවා මේ රෙගුලේටර් එක මේ විදිහට ඇඩ්ජස්ට් කරනකොට එයාගේ වේගය අපිට අඩු වැඩි කරගන්න පුළුවන් ෆෑන් රෙගුලේටර් එක ගැන. ඊට පස්සේ මෙතන තියෙනවා වන් වේ ස්විච්. අපි කියනවා තනිමං වහරු පරිපථ කියලා. දැන් ඔයගලන්ට පේනවා මෙතන ටියුබ් ලයිට්ස් වගේ දෙකක් තියෙනවා. මේකේ අභ්‍යන්තරය ගැන කතා කළොත් මේ එකක් ඉලෙක්ට්‍රොනික චෝක් එකකින් ක්‍රියාත්මක වෙන්නේ, ඉලෙක්ට්‍රොනික පරිපථයකින්. අනික සාමාන්‍යයෙන් පේරකයක් තියෙන චෝක් කොයිල් එකකින් ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මේ එක ස්විච් එකකින් එක විදුලි පහනක් විසන්ධි වෙන විදිහට, ප්‍රතිදීපන පට පහන් ටියුබ් ලයිට් පහනක් විසන්ධි වෙන විදිහට තමයි මේ තනිම වහරු පරිපථ ස්ථාපනය කරලා තියෙන්නේ වන් වේ ස්විච් වලින් සර්කිට්. ඊට පස්සේ මෙතන ආවොත් මේක විශේෂයෙන් උසස් පෙළ ඕගොල්ලන්ගේ අපේ ඉංජිනේරු තාක්ෂණ වේදයේ විශේෂයේ ප්‍රායෝගික පරීක්ෂණයේදී අපි වැඩිපුර කතා කරන්නේ. හැබැයි ඕගොල්ලෝ උසස් පෙළින් එහාට වැඩිදුර අධ්‍යාපනය හදාරනකොට විශේෂයෙන් විදුලි ශාස්ත්‍රය ඉතාම වැදගත් පරිපථයක්. අපි මේක හඳුන්වනවා මේ සම්පූර්ණ මේ කෙවෙනි දෙකයි ස්විච් දෙකයි. ඊට පස්සේ මෙන්න මේ බල්බ් හතරයි ගුරුහරු පරිපථයක් කියලා. ගුරුහරු පරිපථයේ විශේෂත්වයක් තියෙනවා. ඕගොල්ලන්ට දැන් පේනවා දැන් මේ විදුලි පහන් හතර මෙන්න මේ ස්විච් හතරෙන් තනි තනියම වෙන වෙනම ඔන් ඔෆ් කරන්න පුළුවන්. ඔයගලන්ට පේනවා තනි තනියම වෙන වෙනම ඔන් ඔෆ් කරන්න පුළුවන්. උදාහරණයක් ගන්නකෝ, මේක ආරක්ෂිත පරිපථයක්. ගෙවල් වල ආරක්ෂාවට ස්ථාපනය කරන්න පුළුවන් පරිපථයක්. මේ ගෙදර මුළු හතර ලයිට් හතර නම් මට පුළුවන් ගේ ඇතුළේ ඉඳලා වෙන වෙනම ඕන මුළු හතර ලයිට් හතර දාන්න, ආපහු ඔෆ් කරන්න. ඊට අමතරව මෙන්න මේ අපි කියනවා මාස්ටර් ස්විච් එක ගුරුහරු. ඔගලන්ට පේනවා මෙන්න මේ මාස්ටර් ස්විච් එක දැම්මහම දැන් මේ ලයිට් හතරම ඕෆ් වෙලා තියෙනවා. මේ මාස්ටර් ස්විච් එක දැම්මහම ලයිට් හතරම එකසරේ මට ඔන් කරන්න පුළුවන්. අනිත් වාසිය තමයි දැන් මේ මාස්ටර් ස්විච් එක ගොඩක් වෙලාවට අපි දන්න තැනක ස්ථාපනය කරන්නේ. මේ ස්විච් එක දාලා මට මේවා ඔන් කළත් ඕෆ් කළත් මේ ලයිට් එකක්වත් නිවන්න බෑ. අන්නේ වාසිය තියෙනවා ගුරුවහරු පරිපථයේ. එතකොට මාස්ටර් ස්විච් එකෙන් මේ බල්බ් හතරම එකවර ඔන් කළාට පස්සේ සාමාන්‍ය ස්විච් වලින් මේවා ආපහු ඔන් ඔෆ් කරන්න බැරුව යනවා. අන්නේ වාසිය තියෙනවා ගුරුවහරු පරිපථය. එතකොට ඒකත් විශේෂයෙන් ඉංජිනේරු තාක්ෂණ වේදයේ විශේෂ නිර්දේශයේදී අපි ප්‍රායෝගික පරීක්ෂණයට කතා කරනකොට ඕගලන්ට වැදගත් වෙන නිසා තමයි ඒ කොටසත් අපි මෙතනට එකතු කළේ ගුරුවහරු පරිපථය. ඊට පස්සේ මේ පැත්තට ආවොත් ඕගලන්ට පේනවා මෙන්න මේ කොටස ගත්තොත් මේ ස්විච් දෙකයි මේ බල්බ් එකයි ගත්තොත් ප්‍රායෝගික පරීක්ෂණයේ පළවෙනි අවුරුද්දේ ඉඳලම 2015 වර්ෂයේ ඉඳලම දිගටම ප්‍රායෝගික පරීක්ෂණයට ආපු පරිපථයක් අපි කියනවා දෙමං වහරු පරිපථය. එහෙම නැත්නම් 2A සර්කිට් එක. 2A සර්කිට් එකක් අපි ගොඩක් කලාට ස්ථාපනය කරන්නේ එක විදුලි උපකරණයක්. දැන් ගත්තොත් මේ තියෙන බල්බ් එක ස්ථාන දෙකකින් පාලනය කරන්න පුළුවන්. දැන් ඔයගලන්ට පේනවා මෙන්න ස්විච් දෙක. උදාහරණයක් ගත්තොත් පඩිපෙළෙන් ගොඩ වෙනකොට පඩිපෙළට ගොඩ වෙනකොට අපි පල්ලෙහෙන් මේ බල්බ් එක ඔන් කරලා පඩිපෙළ ගොඩ වෙලා ඉහළින් අපිට මේක ඕෆ් කරන්න පුළුවන් වෙන්න ඕනේ. අන්න ඒකයි ක්‍රමවේදේ. එක තැනකින් ඔන් කළාම අනිත් ස්විච් එකකින් එක ස්විච් එකකින් ඔන් කරාම දෙවෙනි ස්විච් එකකින් ඕෆ් කරන්න පුළුවන් වෙන්න ඕනේ. ආපහු දෙවෙනි ස්විච් එකකින් ඔන් කළා පළවෙනි ස්විච් එකකින් ඕෆ් කරන්න පුළුවන් වෙන්න ඕනේ. දෙමං වහරු පරිපථේ අපි වැඩිදුර කතා කරනවා. මේ එක එකක් ගැන කතා කරන වීඩියෝ වල දැනට මතක තියාගන්න. එතකොට දෙමං වහරු පරිපථේ කාර්යය තමයි ස්ථාන දෙකකින් එකම විදුලි උපකරණයක් පාලනය කරනවා. ඊට පස්සේ මෙතන ගත්තොත් ඩිමර් සර්කිට් එකක් අපි සම්බන්ධ කරලා තියෙනවා. මේ ඩිමර් සර්කිට් එකත් විශේෂයෙන් වැදගත් වෙනවා ගෙවල් වලදී. විශේෂයෙන් බිත්ති ලාම්පුවලට, කාමරවල සාලේස් තියෙන බිත්ති ලාම්පුවලට
විදුලි පහන් වල ආලෝක තීව්‍රතාව පාලනය කරන්න මේ ඩිමර් ස්විච් එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඕගොල්ලන්ට පේනවා මම මේ ඩිමර් එක කන්ට්‍රෝල් කළාම විදුලි පහනේ ආලෝකය නැති වෙන ගානටම මෙයා අඩු කරලා ඊට පස්සේ ප්‍රමාණිකෝල ආලෝකය මේ විදිහට අරකෝල වැඩි කර ගන්න පුළුවන් උපරිම මට්ටම දක්වා. විශේෂයෙන් මතක තියා ගන්න ඕනේ දුවේ පුතේ මේ සූත්‍රිකා පහන් තමයි ගොඩක් කලාට ඩිමර් ස්විච් එකත් එක්ක පාවිච්චි වෙන්නේ. මේ විශේෂයෙන් මේ LED පහන් එහෙම නැත්නම් CFC පහන් ඩිමර් එකකට දාන්න එපා. මොකද හේතුව ඒවා තියෙන ඉලෙක්ට්‍රොනික පරිපථ වලට මේ ඩිමර් එකෙන් වෙන ක්‍රියාවලිය නිසා හානි වෙන්න පුළුවන්. එතකොට ඔන්න ඒකත් අපි මතක් කළා. එතකොට ප්‍රධාන වශයෙන් අපි උපපරිපථ උපාංග සියල්ල ගැන කතා කළා. අපි පහන් පරිපථ ගැන කතා කළා. ඊට අමතරව ෆෑන් රෙගුලේටර් එක ගැන කතා කළා. ඊට පස්සේ ඩිමර් වහ පරිපථේ රුවේ සර්කිට් එක, ඊට පස්සේ කෙමිනි පිටු වහන රුවේ සර්කිට් එක, ඊට අමතරව රින් සර්කිට් එක සහ ඩිමර් සර්කිට් එක ඒ සියල්ල උපපරිපථ උපාංග ගැන කතා කළා. මම හිතනවා ඔබට යම් අවබෝධයක් ලැබෙන්න ඇති මේ එක එක පරිපථයේ කාර්ය මොකද්ද, මේ උපාංග වල කාර්ය මොකද්ද කියලා ඉදිරියේදී අපි වෙන වෙනම කතා කරනවා. විශේෂයෙන් ප්‍රායෝගික පරීක්ෂණයේදී මේ පරිපථ උපාංග කොහොමද නිවැරදිව ස්ථාපනය කරගන්නේ, නිවැරදි පිරිවිතර අනුව ස්ථාපනය කරගන්නේ කියන එක.